මිස් අපිට ජොබ් වලට එන්න කියලා තියෙන මේ මෙහෙද? ඔව්. ආ එහෙනම් මේ මට නම් වැඩි වෙලා ඉන්න බෑ. මට මේ කාඩ් එකක් දුන්න ලිව්වා. ඒක ආ ඔයා විතරක් ඇතුළට යන්න ඔය තුන් දෙනාටම යන්න බැරිද ඒ කාඩ් එක? බෑ බෑ ඔය දෙන්නා විතර වාඩිලා ඉන්න. අපිටත් හදිස්සියි අපි. අපටත් හදිස්සියි යන්න. ඔයගොල්ලෝ ඉන්නකො ටිකක් ඔය. වාඩිලා ඉන්න එතකන්. ඔය වාඩි වෙන්න දැන් ඉඩක් ඔය ඉඩ තියෙන විතර වාඩිලා ඉන්න. ලියුම් වලටයි තැන තියෙන්නේ ඈ. එන්න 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 මම බලාගෙන හිටියේ එන්න. යන්න. ගිහිල්ලා දෙන්න මිනිහා හම්බෙන්න යන්න. ගිහිල්ලා එන්න. ඔයාලා මාව හම්බෙන්න ළමයෝ ඇවිල්ලා හම්බෙච්චාම මම ටිකට් එකක් දෙන්නම්. එතකොට යන්න. යන්න. හා එන්න. අදම හා එන්න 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 කමක් නෑ. එපා කිව්වේ නෑනේ එන්නකෝ ඉතින්. එන්න. ඇයි ළමයෝ මං කී දවසක් කිව්වද? එන්න. ලැජ්ජ වෙන්නේ මොකද? එන්න. අදම හා එන්න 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 කමක් නෑ. එපා කිව්වේ නෑනේ එන්නකෝ ඉතින්. තමුසේ ආවද? වාඩි වෙන්න වාඩි වෙන්න. ආ මේ සර් මං මේ ආවේ සර් මං කියන එක ඇහෙනවද? ඇහෙනවා ඇහෙනවා. Good morning sir. Morning morning. වැඩ මිනිස්සු ගන්නවා කිව්වනේ. ගන්නවා. කොහෙන්ද ආවේ? මමද? ඔව්. පොළොන්නරුවේ. ආහා. ආ මේ ඕල් ටයිම් තියනවද? මෙහෙ නයිට් ඩියුටි විතරයි. ආ ලීව් ලීව්. තමුසේ ජොබ් එක ගන්න ඉස්සෙල්ලා ඔක්කොම ප්‍රශ්න සේරම අහන්න ඕන. සර් මේ හොඳට නිවාඩු එහෙමත් තියෙනව නේද? දෙන්න නිවාඩු ජොබ් එක දුන්නයින් පස්සේ. ඈ? ජොබ් එක දුන්නයින් පස්සේ දෙන්නම් නිවාඩු. ඈ? ඇහෙන්නේ නැද්ද? මේ ලයින් එක ක්ලියර් නෑ නේ සර්. මේ ලයින් එකත් ඔහොම තමයි. මේ තාප්ප ඉවත් කරන්නකො කරුණා කරලා. අම්මා තමුසේගෙ මූණ පේන්නෙත් නෑනේ මට. ඔව්. ළමයි මේ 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 ෆයිල් ටික අරන් යනවා. කාර් එකට දානවා. මේ මූණ දැක්කේ දැන්නේ. සර්ගේ කටහඬේ වාගේම මූණෙත් තියෙන ලොකු ආනුභාවක්. දැන් මේ ආවේ මේ රාජකාරී සම්බන්ධව නේද? ඔව්. මොනවද සාමාන්‍යයෙන් කරන්න පුළුවන්? ඕන එකක් කරලා දෙන්න. අපි ළඟ තියෙනවා ආ. දොස්තර, ඔව්. ඉංජිනේරු, ආ. ගණකාධිකාරි, පරිපාලක, දොස්තර වැඩි. ටිකක් නිදි මරන්න ඕන. ලෙඩ්ඩු අත ගන්න ඕන. ඒ කියන්නේ දොස්තර වැඩේ බෑ. ලෙඩ්ඩු නැත්තම් දොස්තර වැඩේ කරලා දෙන්න. මං නම් අපේ ඉංජිනේරු වැඩි. ඒක නම් හොඳයි, ඒ වුණාට ටිකක් ඇඟේ මජන් ගා ගන්න ඕන නේද? මොකක්ද එහෙනම් කරන්න පුළුවන්? ඕන එකක් කරන්න. ගණකාධිකාරි. කවුරුත් චෙක් කරන්න එයිද? ඔව් ඔව් ඔව්. එහෙම නම් ඒක අමාරුයි. පරිපාලක. ඔව්. ඒක බෑ. ඒකට සත්‍යය තියෙන්න ඕනේ. එහෙම මොකද්ද කරන්න පුළුවන්? ඕන එකක් කරලා. හැලෝ. ආ. කවද්ද ආවේ? ඇත්තද? අයිසේ මම දන්නවනම් කිරි හත්ති දෙක තුනක් ගෙන්න ගන්න ඕනේ අයිසේ. ඔව්. නෑ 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 මොකද මේ වයිෆ් හරි කැමති කිරි වලට. හා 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 රයිට් කිරියෝ. සර් කිරි කනවා නම් ඔව්. ඔය ජරාව කන්න එපා. හොඳ තැනකින් කන්න ඕන. ඒ කියන්නේ නෝනටනේ. යම් විදියකින් කිරි කාලා නෝනට බඩේ අමාරු හැදුනොත් මහත්තයාටත් හොඳ මදි. මේ ළඟදී නෝනා කිරි කාලා මහත්තයා මලා. තමුසෙට වැඩක් නෑ ඒවයි. මම අහන්නේ තමුසෙට මොකද්ද කරන්න පුළුවන් රස්සාව කියලා. ඕන එකක් කරලා දෙන්න. අර ලෑස්ති වෙන්න බෑ. බලන්න. සර්ම බලලා කියන්න මට මේ වෙන්න. මං වැඩිය මං ගෙන ආවේ නෑ. ලිපිකරු, වැද්දුම්කරු, සැලසුම්කරු, අඬ කරු. මොකක් හරි අගට කරු තියෙන එකක් තමයි දැන් අපේ වයසට හොඳ. හොඳයි. එහෙනම් තමුසේ යනවා. මං දන්නලා එවන්නම්. Thank you sir. කොහෙ යන්නේ? නෑ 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 මේ මේ අවශ්‍ය නෑ. මොනවද ඇසුනේ? ඈ? මේ ඇඳුම්. ගැහුවල් අරගෙන යනවා. මං ලේසි ඔක්කොම ගෙදර යනවා මේකේ. මොකද තමුසේ රස්සාවට දාලා? ගන්නවා සර්ටිෆිකේට් එක. ඔව්. ඉක්මන් කරන්න. කිය. හැබැයි සිගරට් නම් ගෙනාවේ. මේ මොනවද ඇසුනේ? මං අහන්නේ සර්ටිෆිකේට් ලියුම් ගෙනාවද? තියෙනවා. මොනවද මේ? මොනවද මේ ගහන්නේ? අය මොන මං අහන්නේ අපි ලියුම් ගෙනාවා සර්ටිෆිකේට් ගෙනාවා කියන්නේ. ගෙනාවා. අපිට තව මේ රාජකාරි තියෙනවා. කම්සේ කම් කවුද? මම සර් ඔක්කොම ලෑස්ති වෙලා එන්නේ. මම ගමනක් යනකොට ආයේ කාගෙවත් ඉල්ලන්නේ නෑ. දැන් ඔන්න පොඩ්ඩක් දාගන්න. ඔයි පොඩ්ඩක් නෙමෙයි. අමුතේ සුපර් මාකට් එකක් වාගේ. මොනවද මේ? ආ කෑ. ආ? සර් දැන් මං කඩේ ගන්න ලන්ච් එක ලන්ච්. මට එහෙම කෑම ඕනේ නෑ ඉසේ. මොනවද මේ? ආ දැන් දැන් පොඩ්ඩක් ඉන්න. හා පොඩ්ඩක් ඉන්න. අයිසේ අයිසේ පරක්කු වෙනවා අයිසේ. පටස් ගාලා දෙනවා. හරි හරි. ඔය මිටිය මොකටද ඒ? සර් මේ මම එන්නකොට සේරම ලෑස්ති කරගෙන එන්නේ. මේ සපත්තු ඇණයක් ගැලවෙනවා. ඒක පොඩ්ඩක් හයි කරගන්න. අයිසේ මේ ඔය කෙහෙල් මල් මේ අර යනවා මෙව්වා. මේ කෙහෙල් මල් වලින් මට වැඩක් නෑ. මම අහන්නේ පො ලියුම් ගෙනාවා. තම සර්ටිෆිකේට් ගෙනාවා. රස්සාව කරන්න ආවේ. සර් ඕන අශ්වය දෙන්නෙක් දෙන්න හොඳ ෂුවර් අශ්වය දෙන්නෙක්. කලබල මම හොයලා දෙන්න ටක් ගාලා. හලෝ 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 ෆිලිසියා ඔයා කවද්ද මැලේසියා ඉඳලා ආවේ? හලෝ ෆිලිසියා ඔයාගේ අර ඈ ඔව් ඔයා ඒ වන්නාසි ටික අනේ හරි ෂෝක් ෆිලිසියා. ඔව් ඔක්කොම කෑවා ෆිලිසියා. ඇත්තද? අනේ ෆිලිසියා හැන්දෑවට ඔව් රයිට් ආ චෙරියෝ බයි බයි. සර් අන්නාසි කිව්වහම අන්නාසි හොඳ මොරසි අන්නාසි තියෙනවා. මොරසි අන්නාසි මට වැඩක් නෑ මේක අරගන්න මෙව්වා. අරන් යනවා අරන් යනවා. ක්‍රිස් මේක තියාගන්න. මේ බොස්ට පොඩ්ඩක් වචනයක් දාන්න අපි ගැන දැන්. මොනවද මේ? ආ මේ තියාගන්න තියෙන බ්‍රෂ්. පිස්සුද? අයියෝ වියදම් කරන්න ඕන තැනට අපි දන්නා වියදම් කරන්න හැටි. නිකන් මා ගැන වචනයක් දෙකක් කියන්න එච්චර. මේක අරගෙන යන්න. මෙතන පොඩි ෆයිට් එකක් තියෙන්නේ. තියාගන්න මොකද? ඇයි මේ යනවා යන්න මෙතන තියෙන මේ දොස්තර ඉංජිනේරු ගණකාධිකාරී පරිපාලක ඒ වගේ රස්සාව. දැන් මොනවද මේ ඇවිල්ලා කරන්නේ පිස්සු? ඔව් ඉතින් මම ලෑස්ති ඒවට. යන්න අපි දන්නලා එවන්න යනවා. දන්නලා එවන්න ඒක සර් මේ මගේ ඇඩ්‍රස් එක කරගෙන එන්න. ඇඩ්‍රස් ඕනේ නෑ අපි හොයාගෙන ගෙදරට යනවා. ආ එනවද? ඔව් ඔව්. යන්න ඉක්මනට. සර් මේ අන්නාසි හොඳ අන්නාසි තියෙනවා මං ඒක. ආ ආ. මොනවද මේ? යන්න අයියෝ අපි දන්නවනේ වැඩක් කරගන්න ඕනේ නෑ ඒවා සුළු දේවල්. මොකද්ද ඕක ඔය වැඩි වියදම් කරනවා. මොනවද මේ මෙතන පිස්සු මළුවක් කෙරෙව්වද? මේ වගේ හොඳ තැනක. සීනි දාලා ගන්න. සීනි දාලා? ගන්න ගන්න. හරි ෂෝක් නේ. මං යන්නේ. තමුසෙම අරන් යනවා. Good morning sir. රස්සාව බලාගෙන ආවේ? ඔව් සර්. සර්ටිෆිකේට් ගෙනාවද? සර්ටිෆිකේට් ගේන්න පුළුවන් ඕන ටයිම්. තියෙනවා. මොකද්ද කරන්න පුළුවන් රස්සාව? එනි ජොබ් සර් මොනවද රස්සාව මිනිස්සුන්ට බලනවා මේ කරන්න බෑ. ඕක ඇති ඔක්කොම රස්සාවල් ටික. ආ ඉංජිනේරු. මේවා නේද? දොස්තර. ගණකාධිකාරි. ගණාන්ධකාරි. ගෞරවනීය විවාහයකට ගෞරී ලංකා පැමිණෙන්න විමසන්න දුම්රියපල අසල ගම්පහ..